මහත්තයා, කීයක් හරි දෙන්න මහත්තයා, කීයක් හරි දෙන්න මහත්තයා. පින් සිද්ධ වේවා. මහත්තයා, දවස් දෙක තුනකින් කාලා බීලා නෑ මහත්තයා. එහෙම කරන්න හොඳ නෑ. වෙලාවට කාලා බීලා එහෙම ඉන්න ඕනේ හොඳේ. එතකොට මහත්තයා එහෙම කාලා බීලාද? ඊයේ රෑ නම් කොහොම හරි කෑවා. හැබැයි කාලා බොන්න තමයි බැරි වුණේ. ඇයි මහත්තයා? පෝය හින්දා දවස් දෙකක් බාර් වහලානේ. අනේ මහත්තයෝ, කන්න කීයක් හරි රුපියල් 5ක් හරි 10ක් හරි දීලා යන්නකෝ. සල්ලි? සල්ලි කන්න හොඳ නෑ මිනිස්සයෝ. නිකන් නැති ලෙඩ හදාගන්න එපා. නිකන් හරි හිතනවා ඔය රුපියල් 5 ගිහිල්ලා උගුර හිර වුණොත් මොකද වෙන්නේ කියලා. ගොඩක් දුර ඉඳන් ඇවිදගෙන ආවේ මහත්තයෝ. හරිම අමාරුයි. අයියෝ. අර අතනින් චුට්ටක් ගිහලා වාඩි වෙනවද? මහත්තයා හිඟන්නෙක් මහත්තයා. මනුස්සකමට කතා කරන් හිඟන්න හිඟන්න කියන්න එපා. උඹ හිතුවද මට සල්ලි නෑ කියලා? මේ බලපන් බලපන් පර්ස් එකේ. 95ක් තියෙනවා. නෑ මහත්තයා. මං හිඟන්නෙක් මහත්තයා. දැන් ඒකට මං මොකද්ද කරන්න ඕනි? නෑ මහත්තයා. මං යන්නම් මහත්තයා. මේ සයිඩ් මිරර් එක මිනිහෙක්ගේ ඇඟේ වැදුනම මොකද වෙන්නේ? තුවාල වෙනවා. මේ හැන්ඩල් එක දිග වැඩි. ඒකත් කොට කරන්න ඕනේ. මේ සිග්නල් ලයිට් එළියට පැනලා වැඩි. කොට කරන්න. ෆුට් රැක් එකට කකුල වැදුනොත් මොනවද වෙන්නේ? තුවාල වෙනවා. සයිලන්සරේ කකුල වැදුනොත් පොඩ්ඩක් තලා ගන්න. සර් ඒවා මං හදපුවා නෙවෙයිනේ. කම්පැනියෙන් හදපුවානේ. ඒවා මට අදාළ නෑ. මේක ක්ලීන් ශ්‍රී ලංකා කරන්න යන්නේ. ඒ නිසා අපි කියන දේ කරන්න නැත්තම් මම මේක උසාවි දානවා. සර් ඉතින් ඒකට මං මොනවා කරන්නද? කම්පැනියෙන් එන විදියටනේ මේකේ තියෙන්නේ. හරි. එහෙනම් මෙහෙම කරමු. මම ඔයාට විරුද්ධව නඩුවක් දානවා. ඔයා මට විරුද්ධව නඩුවක් දාන්න. මම කම්පැනිට විරුද්ධව නඩුවක් දානවා. කම්පැනි රජයට විරුද්ධව නඩුවක් දායි. එතකොට මොකද වෙන්නේ? නඩුත් හාමුදුරුවන්ගේ බඩුත් හාමුදුරුවන්ගේ. ඔයාට ප්‍රශ්නෙකුත් නෑ, මට ප්‍රශ්නෙකුත් නෑ. ක්ලීන් ශ්‍රී ලංකා. ආ පොලිසියෙන් පොලිසියෙන් පොලිසියෙන්. දැන් මේකේ තුන් දෙනෙක් ආවනේ. ඔව් සර්. නෑ සර් නෑ. කෝ අනිත් එකා? එයා බැස්සා. කට කට නෑ සර් අපි දෙන්න විතරයි ආවේ. බීලා නේද ඉන්නේ? අම්මට එපා කියද්දි උදේ තේ එකක් හදලා දුන්නා සර්. ඒකේ බිලා ගෙදරින් බැස්සා විතරයි මුන් ටික බාර් කරලා දැන් ගියා අද බොමු කියලා. නෑ බොරු කියන්නේ සර්. ඔව් සර් මූ බොරු කියන්නේ. මොකද්ද බොරුව? ඒක මුගෙන් තමයි අහන්න වෙන්නේ. මං දන්න බොරුවක් නෑ. එහෙනම් දැන් කිව්වේ? මොනා කියලාද? බොරු කියන්නේ කියලා? මම නෙමෙයි මූ. ඒක තමයි මූ. එක්ස්කියුස් මී, ටවුන් එකට යන්නේ මේ පාරෙන්ද? ටවුන් එකටද? මෙතනින් ඉස්සරහට ගියාම දකුණු පැත්තට පාරක් තියෙනවා. ඊට එහා පැත්තේ තියෙනවා කචේරිය. කචේරිය ගාවෙන් දකුණු පැත්තේ පාර තියෙනවා පොලිසිය. එතනට ගියා නම් හරි. ඒ මොකටද සර්? උඹලට අපි ඔටුවෝ වගේද පේන්නේ? තුන් දෙනත් එක්ක බයිසිකලේ ඇවිල්ලා තමුන් අතනින් බැස්ස නේද? මං කිව්වා ඔතනින් බහින්න එපා ටවුන් එකෙන් බහිමු කියලා. ටවුන් එකෙන් බහිනවා කෙසේ වෙතත් මුගේ කට නිසා නම් බඩු නම් බැස්සා. ඒ කියන්නේ බීලා නේ? ඔව් සර්. නෑ සර්. අයියෝ නෑ සර්. පොඩ්ඩක් ඉන්නවා. දැන් තමුන් වෙනම ආවා කිව්වා නම් ඇයි දැන් නෑ කිව්වේ? අයියෝ ඕකේ වුණා නේ. ඒකනේ උඹ කවුද? ඇයි උඹට බඩුද? මේ ජකා බං. සාම් මහත්තයා ඇත්තටම තුන් දෙනෙක් ආවා කියලා දැක්කද? ඔව් ඔව් බං මං දැක්කනේ තුන් දෙනෙක් එනවා. ආ දැන් තමුන් නේද බයික් එකේ නෑ ආවේ? සර් මං පයින් ආවේ. මම තමයි බයික් එකේ ආවේ. නෑ නෑ මට හොඳටම ෂුවර්. මූ තමයි බයික් එකේ ආවේ. මාත් කන්ෆියුස් වුණා. මේ තමුන් ඇත්ත නේද කියන්නේ? ඉතින් මම කොයි වෙලේද බොරු කිව්වේ? මං දන්නවා තමුන් ඇත්ත කියන්නේ කියලා. එහෙනම් ඇයි දැන දැන අහන්නේ ඇත්ත නේද කියන්නේ කියලා? ෆූ. දැන් මේ මනුස්සයා බයික් එකේ නේද හිටියේ? ඔන්න ඉතින් මෙච්චර ඇස්පනා අපිටම පේනවා මේ මනුස්සයා හිටගෙන ඉන්නේ කියලා. නෑ නෑ. නෑ නෑ කියන්න එපා මේ ඉන්නේ. ෆූ මේ වතුර එකක්වත් නැද්ද? දෙන්නම්කො පීකේ වතුර එකක්. සංසුන් වෙන්න සංසුන් වෙන්න සංසුන් වෙන්න. උඹලා මැජික් එකක්වත් කරනවද දැන්? මේ තමුසේ නේද දැන් හිටගෙන හිටියේ? මොනවා සර් වෙලා තියෙන්නේ? එවෙලේ කියනවා බයික් එකේ ඉඳගෙන නේද හිටියේ කියලා. දැන් කියනවා හිටගෙන නේද හිටියේ කියලා. දැන් අපිද බීලා ඉන්නේ සර්ලාද? මොකක්? ඒ කියන්නේ උඹලා බීලා කියලා පිළිගන්නවනේ. ඔව් පිළිගන්නවා. අපි කොහොමත් සර්ලාව පොලිස් මහත්වරු විදිහට පිළිගන්නවා. ඒකේ කිසි වෙනසක් නෑ. මගේ ඔළුවත් විකාර වෙලා තියෙන්නේ. මේක අහගන්නවා. අපේ කට ගහනවට නෙවෙයි තමුසෙලාට බීලා බයිසිකල් පදින්න එපා කියන්නේ. නිකන් හිතනවා බලන්න, ඔය තමුසෙලා සිහිය නැතුව බයිසිකලේ ගිහිල්ලා කවුරු හරි මනුස්සයෙක් මේ බයිසිකලේ හැප්පිලා මැරුණා නම් එහෙම මොකද්ද වෙන්නේ? හිරේ ලගින්න වෙනව නේද? ඊට පස්සේ ජීවිත කාලෙම්ම භාගයක් හිරේ. ලයිසන් ඉන්ෂුරන්ස් නැතුව ආවනම් අමතක වුණා කියලා හරි කියන්න පුළුවන්. බීලා වාහනයක එනවා කියන්නේ දැන දැන කරන වරදක්. ඒක නිසා කවදාවත් දැන දැන නම් වැරදි කරන්න එපා. අඩ්ඩා. එතකොට මේකේ ලයිසන් ඉන්ෂුරන්ස් එහෙම නෑනේ. නැද්ද? ඔව් ඉතින් බයික් එකක් හොරකම් කරද්දි අයිතිකාරයාගෙන් ඕවා අහ අහ ඉන්න බෑනේ. මොකක්? උසෝ බයික් එකක්ද? උඹලට අද ඈ මේ අල්ලපන් අල්ලපන්. කුරුලෑ සහ කුරුලෑ කැලැල් සඳහා ප්‍රතිකාර. සියලුම ලේසර් ට්‍රීට්මන්ට්ස්, මෙලස්මා treatments, thread lifting, botox treatment, collagen drips, fat dissolving treatments ඇතුළු තවත් බොහෝ ප්‍රතිකාර. ග්ලමෝරා දැන් බදුල්ලේදී. කොහෙද මේ මහත්තුරු දෙන්න යන්නේ? Sir clean Sri Lanka sir. පොඩ්ඩක් පැහැදිලි කරනවා. සර් මේ රයිස් කුකර් එකේ ෆෑන් එක ඩේසි ආච්චිලා ගෙදර තිබ්බේ. මේ මේවා හින්දා කරන්ට් බිලක් නගිනවනේ සර්. ඒ හින්දා අපි ගෙවල් වලටම ගිහින් මේවා ක්ලීන් කරලා දෙනවා සර්. ක්ලීන් ශ්‍රී ලංකානේ සර්. හොඳයි හොඳයි. ක්ලීන් ශ්‍රී ලංකානේ. එහෙනම් අපි යන්නම් සර්. කමක් නෑ කමක් නෑ කමක් නෑ. හ්ම් හ්ම්. මහත්තයා මහත්තයා මිනිස්සු දෙන්නෙක් යනවා දැක්කද? ෆෑන් එකකුයි රයිස් කුකර් එකකුයි අරගෙන. ක්ලීන් ශ්‍රී ලංකාගේ කට්ටිය නේද? උන් හොරු දෙන්නෙක්. ඈ? මන්ත්‍රීතුමා මොකද පයින්? පයින් යන්න වැඩ සිද්ධ කරානේ. ඒ කවුද? ඔයාලා එකතු වෙලා පත් කරගත්ත මහා යුන්දලා ටික තමයි. එයාලා මැරිලා ගොඩක් කල්නේ. මං විතර ඉතුරුලා ඉන්නේ. මැරිලා? ඔව්. අපේ ආච්චි සීයා ගැන නේද කියන්නේ? මං උන්දලා ගැන නෙමෙයි කියන්නේ. ආයෙ මට මතක් වෙනවනේ. අපේ ආච්චි සීයා ගැනද? ශාන්ත මේ මම පයින් යන්නේ බං. මගේ වාහනේ පොලිසියෙන් අරන් ගියා බං. මාත් දැන් දවස් දෙක තුනක් විතර බලා හිටියේ. වාහනේ අවුලක් නේද? සර්විස් එකටවත් අරන් ගියාද? සර්විස් එකට නෙමෙයි බං. වාහනේ කෑලි වැඩි කිව්වනේ. එතකොට මන්ත්‍රීතුමාගේ නෝනා කොහෙද හිටියේ? එයත් වාහනේ ඇතුලේම තමයි හිටියේ. එතකොට නෝනා ඉද්දි අනිත් කෑලි ටික හිටියා කියලා අවුලක් වුණේ නැද්ද? ශාන්ත ඒ කෑලි නෙමෙයි. වාහනේ අනියම් කොටස්. එතකොට පොලිසිය අනියම් කොටස් ටික අරන් යන්නේ නැතුව මොකටද වාහනේ අරන් ගියේ? අයියෝ ශාන්ත මට එපා වෙලා තියෙන්නේ බං. උඹට නැව ගිලුණොත් බෑන් චූන්නේ. කාගේ නැවද? ඒකෙන් වැඩක් නෑ. උඹට කියලා පොඩි වැඩක් තියෙනවා කරගන්න. ලොකු වැඩක් එහෙම නැද්ද? ඒක ලොකු වැඩක් තමයි. එහෙනම් පොඩි වැඩක් කිව්වේ? ඒක උඹ වගේ මිනිහෙකුට පොඩි වැඩක්. එතකොට මන්ත්‍රීතුමාට ඒක ලොකු වැඩක්ද? ලොකු හරි පොඩි හරි කියන එක අහපන්කෝ. රැස්වීමක් ලෑස්ති කරලා දෙන්න ඕන ගමේ උන් ඉස්සරහ කතා කරන්න. ගමේ උන් ඉස්සරහ රැස්වීමක් තියලා? අම්මෝ මට ලැජ්ජා වේ බෑ. උඹ මොකටද ඇඹරෙන්නේ? ඇඹරෙන්නේ කතා කරන්න. ඇඹරෙන්නේ මක්කටද? කතා කරන්න? මං වැඩිය කතා කරොත් ඉන්න උන් ඇඹරෙන්නේ. ඉන්නේ උන් කිව්වේ? රැස්වීමේ ඉන්න උන්. රැස්වීමේ උන් උඹ ඉස්සර ඇඹරෙන්නේ ඇයි? මං කතා කරද්දි ඉබේම ඇඹරෙනවනේ. උඹ කතා කරන්නේ මොකටද? රැස්වීමක් ලෑස්ති කරලා දෙන්න කිව්වේ. අයියෝ ශාන්ත. උඹද මන්ත්‍රී? මමද මන්ත්‍රී? මං තමයි ශාන්ත, මන්ත්‍රී තමයි මන්ත්‍රී. උඹේ අපබ්‍රංශ මට තේරෙන්නේ නෑ. තේරෙන්නේ නන් නෑ. තේ බොණ්ඩ විතරයිනේ පුළුවන්. උඹ කතා කරන්නවත් තේ බොණ්ඩවත් මොකවත්ම කරන්න ඕනේ නෑ. මට මේ රැස්වීමේ කටයුතු ටික ලෑස්ති කරලා දීපන්. අඩුම කුඩුම ටික මං දෙන්නම්. අඩුම කුඩුම ඒවත් එපා. කැඩිච්ච ඒවත් එපා. කුඩු වෙච්ච ඒවාවත් කැඩිච්ච ඒවාවත් මම දෙන්නේ නෑ. මම දෙන්නේ හොඳ වයින් ඒවා. හොඳ වයින්? අප්පා. සැරට තිබ්බනම් හොඳයි. මං උඹට දෙන්න නම් වයින්. මොනවාද මල්ලි ඔය ෆෝන් එකේ තියෙන්නේ? මොකුත් නෑ සර්. මේක ස්ට්‍රක් වෙනවනේ. ඕකේ කැපැසිටි නෑ සර්. ඒකනේ මේවා ක්ලීන් කරන්න. සමත්. ක්ලීන් ශ්‍රී ලංකා. අනියම් සම්බන්ධතාවයක් එහෙම තියෙනවද? ලාවත. ක්ලීන් ශ්‍රී ලංකා. අප්පා අර ඩයල් එක නේද මේ? අඩේ ඔව්නේ. මතකනේ ඕකගෙන් ගිය පාර ලයිසන් එක ගැන අහලා පච වුණා. හැබැයි මේ පාර නම් ඕකගෙන් ලයිසන් ඉන්ෂුරන්ස් ගැන අහන්න නැතුව වෙන මොන හරි අහමු. අනියම් සම්බන්ධතාවයක් එහෙම තියෙනවද? මට නම් නෑ සර්. හැබැයි මගේ කෙල්ලට නම් තියෙනවා. ඇයි සර්? අපි ක්ලීන් ශ්‍රී ලංකානේ. ඒ නිසා මේ වගේ දේවල් වෙන්න බෑ. මම නම් ක්ලීන්. හැබැයි මගේ කෙල්ල නම් ක්ලීන් නෑ. ඈ? ශාන්ත මං කියන දේ පොඩ්ඩක් හොඳට අහන්නකෝ. දැන් අපි බැන්දට පස්සේ මගේ යාළුවෝ ඇහුවොත් ඔයාගේ හස්බන්ඩ් ඉංජිනේර කෙනෙක්ද? බිස්නස්මැන් කෙනෙක්ද? ක්‍රීම් කම්පැනි එක අයිතිකාරයෙක්ද? අඩුම තරමේ ඡන්දෙ ඉල්ලන මනුස්සයෙක්වත්ද කියලා ඇහුවොත් මගේ කිසි අවුලක් නෑ. ඔයා කැමති මොකටද? ඒක කියන්න. මං ඔයාට බාධා කරන්න යන්නේ නෑ. මේක විහිළුවක් නෙවෙයි. මට හැම දෙයකටම සල්ලි ඕනේ. ලව් වගේ නෙවෙයි. ඒ කිව්වේ? සල්ලි, ක්‍රීම්, සල්ලි, ඇඳුම්, සල්ලි, iPhone, සල්ලි, ඇඳුම්, iPhone, සල්ලි, සල්ලි, සල්ලි. මොනවද මල්ලි කල්පනා කරන්නේ? මම ක්ලීන් වුණ පළියට මගේ කෙල්ල ක්ලීන් නෑ. මගේ කෙල්ල ක්ලීන් වුණා නම් එයා බැඳපු එකෙක් එක්ක ක්ලීන් නැති වැඩ කරන්නේ නෑ. එයත් ක්ලීන් නෑ කියලා මමත් ක්ලීන් නෑ කියලා කියන්න බෑ. ඒ වගේම මගේ කෙල්ල සෙට් වෙලා ඉන්න මිනිහත් ක්ලීන් නෑ. මොකද එයා බැඳපු මිනිහෙක්. එහෙම කියලා බැඳපු මිනිහාගේ නෝනා ක්ලීන් නෑ කියලා කියන්නත් බෑ. එයාගේ නෝනා ක්ලීන් වුණ පළියට එයාගේ මහත්තයා ක්ලීන් වෙලත් නෑ. එහෙම මේ මනුස්සයත් ක්ලීන් වෙලා තිබ්බනම් මගේ කෙල්ල එක්ක අනියම් සම්බන්ධතාවයක් තියාගන්නෙත් නෑ. එතකොට එයාලා දෙන්න ක්ලීන් නැති වුණාට මම ක්ලීන් නෑ කියලා කියන්නත් බෑ. මොකද මම ක්ලීන්. ඈ? මොකක්? ඒකිට තියෙන සල්ලි පිස්සුව නිසා සල්ලි තියෙන බැඳපු එකෙක් එක්ක සෙට් වුණා. ඕක ඉතින් කෙලින් කියන්න එපැයි වැල් වටාරම් කියන්න නැතුව. එහෙනම් අර බැඳුණු මනුස්සයා දැන් සල්ලි වලින් වැඩක් ගන්නවා ඇතිනේ. මාසෙට සර්විස් දෙක තුනක් විතර කරනවා ඇති නේ. මගේ ඔය දාලා ගිය කෙල්ලත් හරියට බස් එකේ බෙල් එක වගේ. මොකද මල්ලි එහෙම කිව්වේ? මොකද ගහන්න ගහන්නත් නවත්තනවා. නවත්තන්න ඕන වුණාමත් ගහනවා. ඈ ලාලා. බලන් යද්දි මුගේ කෙල්ලට හෙන විතරනේ ගහලානේ. සල්ලි පස්සේ දුවන ගෑනුත් බැඳීම් වල වටිනාකමක් දන්නේ නෑ. ඒකත් හරියට අත්තෙන් අත්තට පනින රිලව් වගේ. ඒ පනින රිලවුන්ටත් ඉනිමම් බඳින උනුත් ඉන්නේ ආසාව ඇති වෙනකන් විතරයි. ඕක තේරෙද්දි ගෑනු හොට ඇනිලා බිම වැටිලා. ආ මෙහෙට එන්න මෙහෙට එන්න. ඇයි සර්? මොනාද ඔය මූණේ ගාලා තියෙන්නේ? මේකප් ටිකක්. ඔය අමතර මගුල් නම් මූණේ ගාන්න බෑ. පාටි එකකට යන්න හැදුවේ. ඒකයි මේකප් ටිකක් ගාන් ඉන්නේ. මේක ක්ලීන් ශ්‍රී ලංකා. ගිහිල්ලා මූණ හෝදන් එන්න. Few moments later. Sir. ඔව් කියන්න නංගි. සර් මේකප් ටික ක්ලීන් කරන් එන්න කිව්වේ. මං කිව්වේ ඔයාට නෙවෙයි අර සුදු නංගිටනේ. ඒ මං තමයි. ඈ යකෝ දුවපන්.